I got all this potential that's deep inside of me, but they hate when you're successful cause they try to be. They sit there being judgmental because you're trying things, and they just want you to settle. ඉතින් මෙන්න මේ ඩිවයිස් එක. ඉතින් මේ ෆෝන් එක ගැන කතා කරද්දී ඔයාට ශ්‍රී ලංකාවේ බජට් රේන්ජ් එකට සාපේක්ෂව ඔයාට මිඩ් රේන්ජ් ප්‍රයිස් එකට තමයි මේ ඩිවයිස් එක ගන්න පුළුවන්කම හැකියාව තියෙන්නේ. 5G කනෙක්ෂන් එකක් තියෙන ඩිවයිස් එකක් විදියට ගොඩක්ම කට්ටිය මෙන්න මේ ෆෝන් එකට යූසර් එක්ස්පීරියන්ස් විදියට මෙන්න මේ ඩිවයිස් එකට 5G කනෙක්ෂන් එක ගොඩක්ම දුරට ස්ලෝ කියලා තමයි යූසර් එක්ස්පීරියන්ස් තියෙන කට්ටිය දැනුවත් කරන්නේ. ඉතින් ඒ වගේම තමයි මෙන්න මේ ෆෝන් එකේ ප්‍රයිස් එකත් එක්ක ඔයාට performance වටිනා නැද්ද කියන එක ගැන මේ වීඩියෝ එකෙන් අයිඩියක් ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔයාට මේ වීඩියෝ එකෙන් බලා ගන්න පුළුවන්කම තියෙන්නේ Samsung Galaxy F23 5G ස්මාර්ට්ෆෝන් එකේ රිවිව් එක. ඉතින් අපි බලමු ෆෝන් එකේ තියෙන ස්පෙસિෆිකේෂන්ස් කොහොමද කියන එක ගැන. ඒ වගේම තමයි ඔයාට වීඩියෝ එක අවසානයේ ශ්‍රී ලංකන් ඇවරේජ් ප්‍රයිස් දෙනවත් කරන්න මොන වගේ ගානකටද මේ ෆෝන් එක ඔයාට ගන්න පුළුවන්කම තියෙන්නේ කියන එක ගැන. හරි ඉතින් වෙල්කම් ටු Visha Bro YouTube channel. ඉතින් ඔයා අනිවාර්යයෙන් මෙන්න මේ YouTube channel එක අලුත් කෙනා Visha Bro YouTube channel එක subscribe කරන්න. ඉතින් මුලින්ම ෆෝන් එකේ ඩිසයින් එක සහ බොඩි මැටීරියල් එක ගැන කතා කරොත් අපිට glass front එකක් සහිතව back side එකක් තමයි ඉතින් ඔයාලට මේ device එකෙන් බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් Samsung ලගේ තියෙන ගොඩක්ම device වල මෙන්න මේ design එක තමයි ඉතින් ගොඩක්ම අපිට බලා ගන්න පුළුවන්කම තියෙන. A series එක සහ M series එකේ ඉතින් අපිට F series එකේ මෙන්න මේ device එකෙත් අපිට ගන්න පුළුවන්කම තියෙන අනිත් වගේ design එකක් තමයි. ඉතින් මේ ෆෝන් එකෙත් ඔයාලට triple camera option එක bump එකක් සහිතව බලා ගන්න පුළුවන්කම හැකියාව තියෙන flash light එක සහිතව. ඒ වගේම තමයි ඉතින් ඔයාලට plastic back side එකක් සහ plastic frame එකක් තමයි මේ device එකෙන් ඔයාලට ගන්න පුළුවන්කම තියෙන්නේ. ෆෝන් එකේ protection එක විදිහට back side එකේ protection එක විදිහට ඔයාලට Gorilla Glass 5 protection එකෙන් තමයි මේ device එකෙන් ඔයාලට back side එකට තියෙන protection එක විදිහට බලා ගන්න පුළුවන්කම තියෙන ආරක්ෂාවට තියෙන version එක වශයෙන් ෆෝන් එකේ gram මතින් ගත්තොත් ඔයාලට gram 198ක වගේ යුක්ත බරක් තමයි මෙන්න මේ device එකෙන් ගන්න පුළුවන්කම තියෙන්නේ. ෆෝන් එකේ දකුණු පැත්ත frame එක. ඉතින් දකුණු පැත්ත frame එක ගැන කතා කරොත් ඔයාලට side mounted fingerprint sensor එකක් තමයි මේ device එකෙන් ගන්න පුළුවන්කම තියෙන්නේ. power button එකේම ඔයාලට fingerprint sensor එක බලා ගන්න පුළුවන් මේ device ඒ වගේම තමයි volume up button දෙක බලා ගන්න පුළුවන්කම තියෙන ෆෝන් එකේ වම් පැත්තේ side එක ගැන කතා කරත් ඔයාලට SIM tray එක බලා ගන්න පුළුවන්. ඉතින් SIM tray එක ගැන කතා කරත් ඔයාලට SIM දෙකකින් යුක්තව ඉතින් මෙන්න මේ device එකට ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්කම හැකියාව තියෙන. ඒ වගේම තමයි ඉතින් ඔයාලට අමතර SD card එකක් භාවිතා කරන්න පුළුවන්කම තියෙන. ඉතින් ඔයාලට SIM දෙකකින් යුක්තව පාවිච්චි කරන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔයාලට SD card එක 1 TB දක්වා max පාවිච්චි කරන්න පුළුවන් මෙන්න මේ device එකෙන් උපරිම max output. ඒ වගේම තමයි ෆෝන් එකේ උඩ side එකේ විදිහට උඩ side එක ගැන කතා කරත් ඔයාලට noise cancellation microphone එක මෙන්න මේ device එකෙන් බලා ගන්න පුළුවන්කම තියෙන. උඩ side එකේ ඒ වගේම යට side එකේ විදිහට 3.5mm jack එක සහ වාට main microphone එක සහ type C port එක සහ speaker එක බලා ගන්න පුළුවන්. ඒ වගේම ඉතින් අපිට box වගේ design එකක් තමයි මෙන්න මේ device එකෙන් බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් ඔන්න ඔය දේවල් ටික තමයි ෆෝන් එකේ වාට design එක සහ body material එක ගැන ප්‍රධාන දේවල් විදිහට කතා කරන්න තියෙන්නේ මෙන්න මේ device එකේ. හරි ඉතින් ඒ වගේම තමයි ෆෝන් එකේ display එක. ඉතින් display එක ගැන කතා කරත් වාට Infinity වගේ cutout එකෙන් තමයි ඉතින් අපිට selfie camera display එකේ launch එකක් විදිහට මේ device එකෙන් වාට ගන්න පුළුවන්කම තියෙන්නේ. ඒ වගේම තමයි අඟල් 6.6ක full HD TFT display එකක් තමයි නැත්නම් full HD TFT LCD display එකක් තමයි මේ device එකෙන් ඔයාලට ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් TFT display එකක් තමයි ඉතින් ඔයාලට මේ device එකෙන් බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් අපි සාමාන්‍යයෙන් ෆෝන් එක angle වගේ කරලා බලද්දි ඉතින් ඔයාලට display එක පොඩ්ඩක් dark වගේ ගතියක් තමයි ඉතින් මේ device එකෙන් ගන්න පුළුවන්කම තියෙන්නේ. මොකද TFT display එකක් තමයි මේ device එකෙන් අපිට ගන්න පුළුවන්කම තියෙන්නේ. ෆෝන් එකේ refresh rate එකේ විදිහට. ඉතින් refresh rate එක ගැන කතා කරොත් ඔයාලට 120 Hz refresh rate එකක් ඉතින් මෙන්න මේ device එකෙන් ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් හොඳ මගයක් විදිහට recommend කරන්න පුළුවන් mid range price එකට තියෙන. ඒ වගේම තමයි ඉතින් 120 Hz refresh rate එකක් විදිහට ඔයාලට ස්මූත් විදිහට ඔයාලට ෆෝන් එක පාවිච්චි කරන්න පුළුවන්කම හැකියාව තියෙනවා. ඉතින් කස්ටමයිස් කරගන්න පුළුවන්කම හැකියාවකුත් තියෙනවා කැමති විදිහට. ඒ වගේම ෆෝන් එකේ ඔයාලට 82.3ක screen resolution එකක් මේ device එකෙන් ගන්න පුළුවන්කම තියෙනවා display එකෙන් සහ ඒ වගේම resolution විදිහට. ඉතින් resolution ගැන කතා කරත් ඔයාලට 1080x2408ක pixel එකක් ඉතින් මෙන්න මේ device එකෙන් ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ratio එක ගැන කතා කරත් ඔයාලට 20.9ක ratio එකක් සහ PPI density විදිහට 400ක PPI density එකක් මේ device එකෙන් ඔයාලට ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් display එකේ protection එක ගැන කතා කරොත් ඔයාලට Corning Gorilla Glass 5 protection එකෙන් තමයි මේ device එකෙන් ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් display ගැන ලොකුවට වරදක් කියන්න දෙයක්වත් නැහැ. ඉතින් අපිට චූටි වගේ අහුලක් තියෙන TFT display එකක් තමයි මේ display එකේ ඔයාලට ගන්න පුළුවන්කම තියෙන්නේ. ගොඩක්ම දුර dark වගේ color තමයි මේ device එකෙන් අපිට ගන්න පුළුවන්කම තියෙන. සාමාන්‍ය වට අවුව වගේ පාවිච්චි කරද්දී ගොඩක්ම low quality වගේ display එකක් තමයි මේ device එකෙන් අපිට එළිය ගන්න පුළුවන්කම තියෙන. නමුත් ඔයාලට හොඳ refresh rate එකක් මේ device එකෙන් බලා ගන්න පුළුවන්කම තියෙන. ඒ වගේම හොඳ pixel එකක් සහිතව. හරි ඉතින් ඒ වගේම තමයි ඔයාලට මේ device එක colors දෙකකින් යුක්තව මිලදී ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේ device එකේ hardware. ඉතින් hardware ගැන කතා කරනකොට ඔයාලට Android 12 update එකෙන් මෙන්න මේ device එක මිලදී ගන්න පුළුවන්කම හැකියාව තියෙන. සාමාන්‍ය අවුරුදු දෙකක් වගේ මෙන්න මේ device එකට update වෙනවා කියලා ඉතින් මෙයාලා Samsung ලා දැනුවත් කරලා තියෙනවා. ඉතින් ඒක ඔයා වීඩියෝ බලන වෙලාව වුණා ඒක පොඩි වෙනස් වීමක් වෙන්න තියෙනවා. ඒ වගේම තමයි ඉතින් ඔයා ඒක වීඩියෝ බලන වෙලාව වුණා software update එක change වෙලා තියෙන්න පුළුවන්කම තියෙනවා. සහ ඒ වගේම තමයි One UI 4.1 වලින් ඔයාලට version එක ගන්න පුළුවන්කම තියෙනවා. හරි ඉතින් ෆෝන් එකේ chipset
chipset එක. ඉතින් chipset එක ගැන කතා කරලා ඔයාලට මෙන්න මේ device එකේ Snapdragon chipset එකක් තමයි මේ device එකෙන් ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් Snapdragon 750G 5G 8 nanometer chipset එකක් තමයි ඉතින් මේ device එකෙන් ඔයාලට ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් ඔයාලට price range එක තියෙන තරම දුරට හොඳ chipset එකක් මේ device එකේ තියෙන chipset එක ඔයාලට recommend කරගන්න පුළුවන්කම තියෙන. ඉතින් හොඳ gaming experience එකක් ඉතින් මෙන්න මේ device එකෙන් ඔයාලට ගන්න පුළුවන්කම තියෙන. ඒ වගේම තමයි phone එක ඔයාලට හොඳට battery run කරගන්න පුළුවන්කම හැකියාව තියෙනවා. ඉතින් මෙන්න මේ chipset එක හරහා ඒ වගේම තමයි ඉතින් ඔයාලට CPU එක ගැන කතා කරලා octa-core CPU එකක් තමයි මේ device එකෙන් ගන්න පුළුවන්කම තියෙන. version එක වශයෙන් octa-core 2.22 GHz carrier version එකෙන් තමයි ඉතින් මේ device එක ඔයාලට CPU එක විතර ගන්න පුළුවන්කම තියෙන්නේ. GPU එක විතර Adreno 619 version එක ඔයාලට GPU එක ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් phone එකේ memory capacity එක ගැන කතා කරොත් ඉතින් ඔයාලට මේකට 1 TB දක්වා ඉතින් ඔයාලට අමතර SD card එකක් පාවිච්චි කරන්න පුළුවන්කම හැකියාව තියෙනවා. SIM දෙකකින් යුක්තව ඉතින් RAM එක සහ storage ගැන කතා කරොත් ඔයාලට මේ device එකේ 4GB RAM සහ 6GB RAM වලින් ඔයාලට එකම storage වගේ මෙන්න මේ device එකෙන් ගන්න පුළුවන්කම හැකියාව තියෙනවා. 128GB දක්වා storage ඔයාලට මේ device එකෙන් ගන්න පුළුවන්කම හැකියාව තියෙනවා. නමුත් ඔයාලට RAM දෙකකින් යුක්ත මේ device එක මිලදී ගන්න පුළුවන්. ඒ වගේම තමයි price එක නැස්වීමක් වෙනවා. ඉතින් ඔයාලට RAM එක ගතින් අනිවාර්යෙන් RAM එක 4GB සහ 6GB තමයි මේ device එක ගන්න පුළුවන්කම තියෙන. ඒත් ඉතින් ඔයාලට price එක පොඩි වෙනසක් වෙනවා අනිවාර්යෙන්ම. හරි ඉතින් phone එකේ camera setup එක. ඉතින් camera setup එක ගැන කතා කරොත් ඉතින් ඔයාලට triple camera setup එකක් තමයි ඉතින් මේ device එකෙන් ගන්න පුළුවන්කම තියෙන්නේ. ප්‍රධාන කැමරාව විදිහට 10x digital zoom megapixel 50ක frame rate එක විදිහට f1.8 වලින් wide lens එකක් තමයි ඉතින් මේ device එකෙන් ඔයාලට ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් හොඳ කැමරාවක් විදිහට recommend කරගන්න පුළුවන්කම තියෙන. ඒ වගේම තමයි megapixel 8ක f2.2 ultra wide lens එකක් සහ megapixel 2ක f2.4 macro lens එකක් මේ device එකෙන් ගන්න පුළුවන්කම තියෙන. තව features කීපයක් සහිතව හරි ඉතින් ඒ වගේම තමයි phone එකේ video recording ගැන කතා කරත් ඔයාලට 4K දක්වා video recording මෙන්න මේ device එකෙන් ගන්න පුළුවන්කම කියාව තියෙනවා. frame rate එක විදිහට ඔයාලට 4K 30fps දක්වා උපරිම ගන්න පුළුවන්කම තියෙනවා. තව features කීපයක් සහිතව ඒ වගේම තමයි phone එකේ selfie cam එක. selfie cam එක ගැන කතා කරත් ඔයාලට megapixel 8ක f2.2 wide lens එකක් තමයි ඉතින් ගන්න පුළුවන්කම තියෙන්නේ. තව features කීපයක් සහිතව තමයි ඒ වගේම තමයි video recording ගැන කතා කරත් ඔයාලට 180p 30fps දක්වා video recording quality එකක් ඔයාලට මේ device එකේ selfie කැමරාවෙන් ගන්න පුළුවන්කම තියෙනවා. තව features කීපයක් සහිතව ඉතින් phone එකේ sensor ගැන කතා කරත් ඔයාලට face ID පහසුකම ගන්න පුළුවන්කම හැකියාව තියෙන. ඒ වගේම තමයි side mount fingerprint sensor එකක් තමයි මේ device එකෙන් ගන්න පුළුවන්කම තියෙනවා. ඔයාලට තරම දුරට fast බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම තමයි අමතර sensor ගැන කතා කරොත් ඔයාලට accelerometer එක, gyro sensor එක සහ compare sensor එකට අමතරව ඔයාලට virtual proximity sensor එක ගන්න පුළුවන්කම තියෙනවා. හරි ඉතින් phone එකේ charging එක. ඉතින් මෙන්න phone එකේ charging ගැන කතා කරොත් ඔයාලට milliamp hour 5000කින් යුත් battery capacity එකක් තමයි මේ device එකෙන් ඔයාලට ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් හොඳ battery එකක් විදිහට recommend කරගන්න පුළුවන්කම තියෙන price range එකේ තියෙන විදිහට සහ ඒ වගේම තමයි ඉතින් charging speed එක ගැන කතා කරොත් ඔයාලට 25 watt fast charging තමයි මේ device එකෙන් ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් 25 watt fast charging මෙන්න මේ device එකෙන් ඔයාලට ගන්න පුළුවන්කම හැකියාව තියෙනවා. ඉතින් ඔයාලට ගැටලුවක් නැහැ. phone එක ඉක්මනින් charge කරගන්න පුළුවන්කම හැකියාව තියෙනවා. මොකද ගොඩක්ම දුරට මෙන්න මේ phone එක 5G connection එක තිබ්බට ගොඩක්ම කටි දැනුවත් කරන ඉතින් 5G connection එක ගොඩක්ම දුරට අඩුයි. ඉතින් මෙන්න මේ device එකෙන් speed අගය. ඉතින් හරි ඉතින් ඔන්න ඔය දේවල් තමයි phone එකේ තියෙන ප්‍රධාන details ටික ඔයාලට දැනුවත් කරන්න දෙන්නේ. අනිවාර්යෙන් idea එකක් ගන්න like එකක් දාලා comment එකක් දාන්න. ඉතින් මෙන්න මේ channel එක අලුත් කෙනෙක් අනිවාර්යෙන් Visha YouTube channel එක subscribe කරන්න. ඉතින් phone එකේ price එක. ඉතින් price එක ගැන කතා කරත් ඔයාලට මුලින්ම මම කිව්වේ budget range එකට සහ mid range price එකට සාපේක්ෂව device එකක් තමයි ඉතින් මෙන්න මේ phone එක. ඉතින් ඔයාලට average price එක දැනුවත් කරන්න මොන වගේ ගානකද මෙන්න මේ device එක ශ්‍රී ලංකාවේ price කොහමද කියන එක ගැන සාමාන්‍ය ඔයාලට රුපියල් 45000 65000 වගේ අතර price එකකට තමයි ඉතින් මේ device එක මිලදී ගන්න පුළුවන්කම හැකියාවක් තියෙන. ඔයා වීඩියෝ බලන වෙලාවම මේක වෙනස් වීමක් වෙනවා. ඉතින් ඔයා ගන්න RAM එක සහ කලයක අනුව අනිවාර්යෙන් අන්න එතන price එක වෙනස් වීමක් වෙනවා. ඒ වගේම තමයි අනිවාර්යෙන් මේක දැනුවත් කරන්න ඕනේ. 6GB RAM එක පොඩ්ඩක් price එක වැඩි. ඉතින් අනිවාර්යෙන් ඔයාලට 4GB RAM එක ගොඩක්ම දුරට 45000 වගේ price එකට මේ device එක මිලදී ගන්න පුළුවන්කම හැකියාව තියෙනවා. හරි ඉතින් මම හිතනවා යම් කිසි idea එකක් ඔයා ගන්න ඇති මෙන්න මේ device එක ගන්න ඉන්න කෙනෙක් නම් අනිවාර්යෙන් like එකක් දාලා comment එකක් දාන්න. ඉතින් තවත් සුපිරි මෙන්න මේ වගේ phone review එකකින් අරගෙන ඔක්කොම බුස්සන්න ඇදී පිටයි පරිස්සමෙන්ම ඉන්න.